හයි යාළුවනේ. ශාරික ලංකා YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අපි අද කතා කරන්න යන්නේ ටයිල් එකක් නිවැරදිව ක්ලීන් කරගන්න ආකාරය. ඒකට අපිට අත්‍යවශ්‍ය වෙනවා දෙහි ගෙඩියක්. ඊට පස්සේ අත්‍යවශ්‍ය වෙනවා විනාගිරි, ඒ වගේම බේකින් සෝඩා, බේකින් පවුඩර්. තව හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් ගාලා ටික වෙලාවක් තදින් හොදලා අරින්න. ඒකටම අපි දෙහි ඉස්ම දානවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ්, ඊට පස්සේ විනාගිරි ස්වල්පයක්, හරි. දැන් මේක පුළුවන් අපිට. හරි. දැන් මේක ගාලා බලමු අපි ටයිල් එකේ.